ආයිබෝවන් බයිනරි කැම්පස් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද ඩෙරිව් ට්‍රේඩින් කරන අයට අපි අලුත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් අරගෙන ආවිල්ලා තියෙනවා. ඉතින් මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක මොකක්ද කියලා බලන්න කලින් මතක් කරනවා. තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැති කෙනෙක් නම් දැම්ම subscribe කරලා හැපැති bell icon එකත් click කරන්න. මොකද ට්‍රේඩින් කියන දේ ඉගෙන ගන්නවාට හැම එකම කැම්පස් එක තමයි බයිනරි කැම්පස් කියලා කියන්නේ. බයිනරි කැම්පස් කියලා කියන්නේ YouTube එකේ තියෙන තවත් එක academy එකක් නෙවෙයි. වචනේ පරිසමාප්තාර්ථයෙන්ම කැම්පස් එකක්. ඉතින් අවුරුදු ගාණක් පුරාවට අපිත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා දැනටමත් ඒ ගැන ගොඩක් හොඳට දන්නවා. ඉතින් ස්ට්‍රැටජි ගැන කතා කරන්න කලින් අනිවාර්යෙන්ම ඔයාලා මතක තියාගන්න ඕන අපි ට්‍රේඩින් ස්ට්‍රැටජිස් මොන තරම් කරත් වැඩක් නැහැ. අපි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් කරද්දී අපිට තියෙන්න ඕන පළවෙනි දේ තමයි ඩිසිප්ලින් එක. ඩිසිප්ලින් එක කියලා කිව්වහම ගොඩක් අයට මතක් වෙන දෙයක් තමයි මොකද්ද මේ ඩිසිප්ලින් එක කියලා කියන්නේ. ඩිසිප්ලින් එක කියලා කියන්නේ ඔයාගේ තියෙන රූල්ස් හරියට පිළිපදින එක. එතකොට කොහෙන්ද රූල්ස්? රූල්ස් තියෙනවද ඔයාට? රූල්ස් නැතුව අපිට කවදාවත් ඩිසිප්ලින් එකක් හදාගන්න බෑ. ඒ ඩිසිප්ලින් එක තියාගන්නවා කියලා කියන්නේ ඔයාගේ රූල්ස් මේන්ටේන් කරන එක නම් ඔයාට අනිවාර්යෙන් තියෙන්න ඕන රූල්ස්. ඉතින් මේ රූල්ස් ටික හදාගන්න ඕනේ අනිවාර්යෙන් අපි ට්‍රේඩින් කරද්දී ඒ රූල්ස් අනුව තමයි අපි අපේ ට්‍රේඩින් සෙෂන් එකක් ඉස්සරහට කරගෙන යන්න ඕන. ඉතින් ගොඩක් අය try කරන්නේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් දැන් YouTube එකේ මොකක් හරි එකක් බලා ගන්නවා. ඒක ඩෙමෝ එකේ ටිකක් ට්‍රේඩ් කරලා බලනවා, වින් කරනවා වගේ නා රියල් account එකට ගිහිල්ලා apply කරනවා. ඉතින් ඕක practical ගොඩක් අය කරන දෙයක්. හැබැයි ඕක practical trader කෙනෙක් කරන දෙයක් නෙවෙයි. ඒක හොඳට මතක තියාගන්න. traders ලා කවදාවත් නිකන් මොකක් හරි ස්ට්‍රැටජි එකක් බලා ගන්නවා දවස් දෙක තුනක් ඕක ඩෙමෝ එකේ කරලා ඒක ගිහලා රියල් account එකට apply කරන්න යන්නේ නැහැ. ට්‍රේඩර් කෙනෙක් ඊට වඩා ගොඩක් දේවල් කරනවා රියල් account එකේ ට්‍රේඩ් කරන්න කලින්. ඒ නිසා මේක අනිවාර්යෙන් මතක තියාගන්න. මගේ වෙන්න පුළුවන් YouTube එකේ තියෙන වෙන ක්‍රියේටර් කෙනෙක්ගේ වීඩියෝ එකක් වෙන්න පුළුවන්. මේ කාගේ වුණත් මොන ස්ට්‍රැටජි එක කරත් අපිට ඉස්සරහට යන්න අමාරු. අපිට ඩිසිප්ලින් එක නැහැ. අපි නිකම්ම ඔහේ ඩෙමෝ account එකේ ප්‍රැක්ටිස් කරලා රියල් account එකේ ගිහිල්ලා කරන්න යනවා. ඉතින් ඒ නිසා එහෙම කරන්න යන්න එපා. හරි විදිහට මේක ස්ටඩි කරලා හරි විදිහට ප්ලෑන් කරලා හරි විදිහට ඩිසිප්ලින් එක තියාගෙන මේ වැඩේ කරන්න ඕන. ඒ නිසා ඔයාටම රූල්ස් ටිකක් දාගන්න. ඒ රූල්ස් ටික හරියටම ඔයා පිළිපදින්න ඕන. ඉතින් එහෙම වුණොත් ඔයාට ඔයා බලාපොරොත්තු වෙන දේ ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි මේ වැඩේ හරි ලස්සනට පිළිවෙලට කරගෙන යන්. මම ඉන්නවා ඔයාලගේ සපෝට් එකට. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් දාන්න කමෙන්ට් එකක් මේ වීඩියෝ එකට. අපි ලස්සනට මේ වැඩේ ඉස්සරහට කරගෙන යන්. අදත් මේ වීඩියෝ එකෙන් ඔයාලට ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් අරගෙන එනවා. බලන්න මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක මම ප්ලෑන් කරලා කරන විදිහ. ස්ට්‍රැටජි එක පැත්තකින් තියන්න. හරිද? මම වීඩියෝ එකේ මම කියන්නේ ස්ට්‍රැටජි එක ගන්න. හැබැයි ඒකට මේ ඔයාගේ මේන් ගෝල් එක සහ මේන් ටාගට් එක වෙන්න ඕනේ. ස්ට්‍රැටජි එක ඉගෙන ගන්නවා කියන එක මෙහෙම කරද්දි කරන්න පුළුවන්. හැබැයි ඒක නෙමෙයි වැඩේ. වැඩේ තියෙන්නේ කොහොමද මේ ස්ට්‍රැටජි එක අපි හරියට පිළිවෙලට කරන්න කියන එක. ඒක තමයි අපි ඇත්තටම කිව්වොත් වීඩියෝ එකකදී උනත් බලන්න ඕනේ. දැන් බලන්න මම මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක හරියට පිළිවෙලට කරන්නේ කොහොමද කියලා. අපේ සෙෂන් එකක් මැනේජ් කරන්නේ කොහොමද කියන එක පොඩ්ඩක් බලන්න. බලලා හරි විදිහට මේ වැඩේ ඔයත් ඉස්සරහට කරගෙන යන්න. අපි එහෙනම් යන් අද ට්‍රේඩින් ස්ට්‍රැටජි එක බලන්න. මේකෙදී මාකට් එක වාට කැමති මාකට් එකක් තෝරගන්න පුළුවන්. කැමති වොලටිලිටි මාකට් එකක් තෝරගන්න. ඒ වගේම තමයි මෙතනින් chart type එක අනිවාර්යෙන් one tick දාලා area කියන එක select කරලා තියාගන්න ඕන. ඊළඟට ඔයා එන්න මෙතනින් touch note කියන එකට ඇවිල්ලා මෙතනින් duration එක දාගන්න 5 ticks කියලා. ඊළඟට barrier එක මෙන්න මේ barrier එක හොඳට මතක තියාගන්න. මේ barrier එක අපි මේ no touch එකක් purchase කරන නිසා මේ no touch එකේ return එක 130 ආසන්න ගානකට එන්න ඕන. හරි දැන් මෙතනදී 131.6ක් තමයි තියෙන්නේ. ඔයා මේ barrier එක වැඩි කරන්න no touch එකේ return එක තවත් අඩු වෙනවා. barrier එක අඩු කරන්න no touch එකේ return එක වැඩි වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම barrier එක අඩු වැඩි කරලා මේකේ return එක 130 ආසන්නයට අරගෙන එන්න. ඊළඟට stake එක. ස්ටේක් එක කියන එක අනිවාර්යෙන් මතක තියාගන්න ඕන දෙයක්. ස්ටේක් එක දාද්දී හරි කල්පනාවෙන් පිළිවෙලට ස්ටේක් එක දාන්න ඕන. මොකද ඔයා දාන ට්‍රේඩ් එක හදිසියෙ හරි ලොස් වුණොත් ඔයාට ඒ දාන මුදල නැති වෙනවා. ඒ නිසා ස්ටේක් එක දාද්දී හොඳට කල්පනා කරලා ස්ටේක් එක දාගන්න ඕන. හොඳ ට්‍රේඩින් ප්ලෑන් එකක් හදාගෙන ස්ටේක් එක මැනේජ් කරගන්න පුරුදු වෙන්න ඕන. දැන් 131ක් නේ අපිට මේකෙදි හම්බ වෙන්නේ 130යි. ඒතර මේ 130ක් හම්බ වෙනවා කියපුවාම මේක ටිකක් අඩු රිටර්න් එකක්. 100ක් දැම්මහම 30යි ඔයාට හම්බෙන්නේ. එතන මේ රිටර්න් එක අඩු වෙනවා කියලා කියන්නේ අනිත් පැත්තෙන් වින් කරන්න තියෙන රේට් එක වින් කරන පොසිබිලිටි එක වැඩි වෙනවා. රිටර්න් එක වැඩි වෙනවා කියලා කියන්නේ වින් කරන පොසිබිලිටි එක අඩු වෙනවා. මේක අපි තේරුම් ගන්න ඕනේ. ඒතර මේක අපි තේරුම් ගත්ත නිසා අපි ට්‍රේඩින් ප්ලෑන් එක හදද්දී වින් කරන්න වැඩි පොසිබිලිටි එකක් තියෙනවා කියලා තමයි සෙෂන් එක කරන්නේ. හේතුව මේකට රිටර්න් එක අඩු නිසා. දැන් මම මෙතනදී අපේ ට්‍රේඩින් ප්ලෑන් එකේදී ට්‍රේඩ් 10ක් දාන්න බලාපොරොත්තු වෙනවා. ට්‍රේඩ් 7ක් වින් කරන්න තමයි මම ප්ලෑන් කරලා තියෙන්නේ.
ට්‍රේඩ් 10න් 7ක් වින් කරලා මම ඩොලර් 15ක ප්‍රොෆිට් එකක් ගන්න තමයි ප්ලෑන් කරලා තියෙන්නේ. මම මෙතනින් ස්ටේක් එක දාගන්නවා. ඒ නිසා අපේ මැනේජ්මන්ට් එකේ දීපු ස්ටේක් එක ඩොලර් 13.766 කියන එක. හරි. දැන් අපිට පුළුවන් ට්‍රේඩ් එකක් ගන්න. හැබැයි ට්‍රේඩ් එකක් ගන්න කලින් අපි ඔළුවේ තියාගන්න ඕන තව වැදගත් කරුණක් තියෙනවා. ඒ තමයි මේකෙදී බැරි එක ඔයාලට පේනවා ඇති 0.37 තමයි තියෙන්නේ. එතකොට මේක ඉස්සරහින් ඔයාලට පේනවා ඇති ඍණ ලකුණක් තියෙනවා. මම මේ ඍණ ලකුණ අයින් කරලා මේකට ධන ලකුණ දාලා පෙන්නන්නම්. ඒත් ඔයාලට ඒ විදිහටම නෝටච් එකක් පර්චේස් කරන්න පුළුවන්. එතකොට මේකේ ධනද දාන්නේ ඍණද දාන්නේ කියලා අපි තීරණය කරන්නේ මේ වෙලාවේ මාකට් එක තියෙන විදිහත් එක්ක. මේ වෙලාවේ මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක නම් තියෙන්නේ අපි දානවා බැරි එක ඍණ. හරි මම මේක ඔයාලට පොඩ්ඩක් ලියලා පෙන්නන්නම්. මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක නම් තියෙන්නේ ඔයා බැරි එක දාගන්නේ ඍණ කියලා. මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක නම් තියෙන්නේ ඔයා බැරි එක දාගන්නේ ධන කියලා. මේක අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ. මේක පටල ගන්න එපා. මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක නම් ඍණ, ඩවුන් ට්‍රෙන්ඩ් එක නම් ධන කියලා තමයි දාන්නේ. දැන් මෙතනදී අපිට මාකට් එකේ ලොකු ට්‍රෙන්ඩ් එකක් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. පොඩ්ඩක් ඩවුන් වෙන්න වගේ පොසිබිලිටි එකක් තියෙන නිසා මම මේ වෙලාවේ බැරි එක දාගන්නවා ධන කියලා. හරි ඒ නිසා තමයි මම මෙතනදී බැරි එක ධන දැම්මේ. ඊළඟට අපි මේකට ඉන්ඩිකේටර් එකක් ඇඩ් කරගන්න ඕන. ඔයා එන්නේ ඉන්ඩිකේටර්ස් වලට මෙන්න මෙතනින් ඇවිල්ලා ඔයා එන්නේ මේකේ මොමෙන්ටම් කියන එකට. මොමෙන්ටම් කියන එකට ආවට පස්සේ මෙතන තියෙනවා price rate of change කියන ඉන්ඩිකේටර් එක. ඔයා මේ ඉන්ඩිකේටර් එක සිලෙක්ට් කරගන්න. මේ ඉන්ඩිකේටර් එක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාට පේනවා ඇති මේ ඉන්ඩිකේටර් එකේ තියෙනවා බිඳුව කියලා වැලියු එකක්. මෙන්න මේ බිඳුව කෙලින් ඔයාට පේනවා ලයින් එකක් තියෙනවා. ඒතර මෙන්න මේ ලයින් එක බලලා තමයි අපි ට්‍රේඩ් කරන්නේ. මෙන්න මේ ලයින් එක ඉහළට ක්‍රොස් කරොත් අපි ටච් ට්‍රේඩ් එකක් පර්චේස් කරනවා. මේ ලයින් එක පහළට ක්‍රොස් කරොත් අපි ටච් ට්‍රේඩ් එකක් පර්චේස් කරනවා. දැන් මාර වැඩේනේ. කොහෙට ක්‍රොස් වුණත් ගන්නවනේ. ඔව් කොහෙට ක්‍රොස් වුණත් ගන්නවා. හැබැයි ගන්නේ අවස්ථා දෙකකදී විතරයි. පළවෙනි එක තමයි මෙන්න මේ ලයින් එක සීරෝ ලයින් එක ඉහළට ක්‍රොස් කරද්දී අපි ට්‍රේඩ් එක ගන්නේ බැරි එක ඍණ දාලා තිබ්බොත් විතරයි. හරිද? බැරි එක ඍණ දාලා තිබ්බොත් විතරයි. සීරෝ ලයින් එක ROC ලයින් එකෙන් පහළට ක්‍රොස් කරද්දී අපි ට්‍රේඩ් එක ගන්නේ බැරි එක ධන දාලා තිබ්බොත් විතරයි. ඔක අනිවාර්යෙන් මතක තියාගන්න ඕන. බැරි එක ඍණ තිබ්බොත් උඩට ක්‍රොස් වුණොත් විතරක් ගන්නවා. බැරි එක ධන තිබ්බොත් පහළට ක්‍රොස් වුණොත් විතරක් අපි ට්‍රේඩ් එක ගන්නවා. දේවල් අමතක වෙනවා නම් පොඩ්ඩක් ලියලා තියාගන්න. හරි. දැන් අපි ට්‍රේඩ් එකක් අරගෙන බලමු. දැන් බැරි එක ධන තියෙන්නේ. එහෙනම් පහළට ක්‍රොස් වෙදි තමයි ගන්න ඕනේ. මෙතනින් අපිට පොඩ්ඩක් මිස් වෙලා තියෙනවා. අපි බලමු නෝ ටච් එකක් තමයි අපි ගන්නෙ. බලමු එන්ට්‍රි එකක් ආවට පස්සේ ට්‍රේඩ් එකක් අරගෙන. ඔන්න ඉහළට ක්‍රොස් වුණා. ඔන්න පහළට ක්‍රොස් වුණා. මම නෝ ටච් ට්‍රේඩ් එකක් පර්චේස් කරා. අපි බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා ටික 5 ඉවර වෙද්දි. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි බලාපොරොත්තු වෙච්ච රිසල්ට් එක අපිට අරගෙන දුන්නා. එහෙනම් මම මැනේජ්මන්ට් එකට එනවා. ඇවිල්ලා රිසල්ට් එක දාගන්නවා ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා කියලා. ඊළඟට 11.84න් ගන්න තියෙන්නේ. අපි 11.84න් ගමු අපේ ඊළඟ ට්‍රේඩ් එක. මම මේකේ ට්‍රේඩ් 10ක් දානවා. 7ක් වින් කරන්න තියෙන්නේ. අපේ ට්‍රේඩ් එකක් ලොස් වුණාට ප්‍රශ්නයක් නැහැ. දැන් මේ වගේ ප්ලෑන් එකකට වැඩ කරද්දී අපිට තියෙන වාසිය තමයි ට්‍රේඩ් ලොස් වෙන එක අපිට බය වෙන්න දෙයක් නැහැ. මොකද මේ 10න් 7ක් වින් කරද්දී ට්‍රේඩ් 3ක් වාර ලොස් වෙන්න අවස්ථාව තියෙනවා. ඒ නිසා බය නැතුව යාට මේක කරන්න පුළුවන්. බලාගෙන ඉමු අපි ඊළඟ ට්‍රේඩ් එක ගන්න. මෙයා පහළට ක්‍රොස් වුණාට පස්සේ. ඇයි මම පහළට ක්‍රොස් වුණාම විතරක් ගන්නෙ? බැරි එක තියෙන්නේ ධන නිසා. දැන් ඔයාලට පේනවා ඉතින් මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක යන්නේ. කවන්න අපි මෙතන ට්‍රේඩ් එක අරන් බලමුකෝ. පහළට ක්‍රොස් වෙන්න ඕන. තාම ක්‍රොස් වුන්නේ නැහැ. හරි. ඔන්න ක්‍රොස් වුණා. මම ගත්තා ට්‍රේඩ් එක. අපි බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. හරි. ඔනේ ට්‍රේඩ් එකේ අපි බලාපොරොත්තු වෙච්ච රිසල්ට් එක අපිට හම්බ වුණා. ඊළඟට මම ගන්නවා 9.762න් අපේ ඊළඟ ට්‍රේඩ් එක. හරි. 9.762න් ගමු අපේ ඊළඟ ට්‍රේඩ් එක. අප බලාගෙන ඉන්න පහළට ක්‍රොස් වුණාම තමයි අපි ට්‍රේඩ් එක ගන්න. උඩට ක්‍රොස් වුණාට අපි ට්‍රේඩ් එක ගන්නෙ නැහැ.
හරි ඔන්න පහලට ක්‍රොස් වුණා. මම ගත්ත ට්‍රේඩ් එක අපි බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. හරි ඔන්න ඒ ට්‍රේඩ් එකේ අපි බලාපොරොත්තු වෙච්ච රිසල්ට් එකම අපිට හම්බ වුණා. ඊළඟට අපිට ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ 7.15 අපි 7.15 ගමු ඊළඟ ට්‍රේඩ් එක. හරි බලාගෙන ඉන්න ඔන්න ඉහළට ක්‍රොස් වුණා. මෙතනින් ඉහළ ක්‍රොස් එකේ තමයි මම ගත්තේ ට්‍රේඩ් එක. පොඩ්ඩක් පරක්කුයි අපි බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. මතක තියාගන්න හැම ට්‍රේඩ් එකම අපි වින් කරන්නේ නැහැ. ලොස් වෙන අවස්ථා ඕන තරම් එන්න පුළුවන්. ඒ නිසා තමයි අපි ප්ලෑන් එකක් හරියට පාවිච්චි කරන්න ඕන. ප්ලෑන් එකක් නැතුව කරන්න එපා කියලා කියන්නේ ඒකයි. ඕනම වෙලාවක ඕනම ට්‍රේඩ් එකක් ලොස් වෙන්න අවස්ථාව තියෙනවා. හරි ඒක අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ. හරි දැන් ඔන්න ඒ ට්‍රේඩ් එකෙත් අපි බලාපොරොත්තු වෙච්ච රිසල්ට් එක අපිට හම්බ වුණා. අපි මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක දාගමු. ඊළඟට 4.64න් තමයි ගන්න තියෙන්නේ. අපි 4.64න් ගමු. අපේ ඊළඟ ට්‍රේඩ් එක ධන තියෙන නිසා ආපහු මෙයා පහළට ක්‍රොස් වෙදී තමයි ට්‍රේඩ් එකට එන්ට වෙන්නේ. බලාගෙන ඉමු. හරි ඔන්න ක්‍රොස් වුණා. මම ගත්ත ට්‍රේඩ් එක බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. හරි ඒකත් අවුලක් නෑනේ. හරි ඔන්න ඒකෙත් අපි බලාපොරොත්තු වෙච්ච රිසල්ට් එක අපිට හම්බ වුණා. එහෙනම් රිසල්ට් එක මම දාගත්තා. මෙතනින් ට්‍රේඩ් එක වින් කරා කියලා. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති මම බලාපොරොත්තු වෙන්නේ ඩොලර් 15ක වගේ මුදලක්. හැබැයි දැන් මේ වෙද්දි ඩොලර් 14ක් මට ඇවිල්ලා තියෙනවා මේ ඇති. ඔයා වුණා ට්‍රේඩින් සෙෂන් එකක් කරද්දි අපි යම්කිසි මුදලක් බලාපොරොත්තු වෙනවා තමයි. හැබැයි ඒ මුදල හොයාගෙන යද්දි ඔයාට මේ ගාණ ඇති කියලා හිතෙනවා නම් ඔයාට ගාණෙන් සෑහීමකටපත් වෙන්න පුළුවන් නම් සෙෂන් එක එතනින් නවත්තන්න. ආයි ඉස්සරහට කරගෙන යන්න අවශ්‍ය නෑ. දැන් මම මෙතනදී වීඩියෝ එකක් නේ කරන්නේ. ආයි ඉස්සරහට තව ට්‍රේඩ් දාන්න ආයි වෙලා යන වෙලේ මේ ආපු ප්‍රොෆිට් එක අරගෙන මට නවතින්න පුළුවන්. මොකද ප්‍රොෆිට් එකක් ටිකක් අඩුයි. ඊළඟ ට්‍රේඩ් එක යන එක තේරුමක් නෑ. ආයි බොරුවට රිස්ක් එකක් ගන්නෙ අපරාධය. ඒ නිසා මම මෙතනින් මගේ ට්‍රේඩින් සෙෂන් එක නවත්තනවා. ඔයාලට කියන්න ඕන මේකේ හැම ට්‍රේඩ් එකක්ම වින් කරන්නේ නෑ. ඒක අනිවාර්යෙන් මතක තියාගන්න ඕන. හැම ට්‍රේඩ් එකක්ම වින් කරනවා කියලා හිතාගෙන ඉන්න එපා. ඕනම වෙලාවක ට්‍රේඩ් එකක් ලොස් වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් ප්ලෑන් එකක් එක්ක මේ වැඩේ කරන්න ඕන. දැන් ඔයාලට තේරෙන්නේ නැති අපි බොහොම ලස්සනට මේ සෙෂන් එක මැනේජ් කරා. නේද? සෙෂන් එකක් මැනේජ් කරද්දී අපිට තියෙන chances වැඩි. මොකද අපි රිස්ක් එක මැනේජ් කරනවා. අපේ බය කියන දේ කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. එහෙම වුණාම ට්‍රේඩ් එකක් ලොස් වුණොත් හදිසියෙ හරි ලොස් වුණාට පස්සේ පැනික් වෙන්නේ නැහැ. මේ වගේ ගොඩක් වාසි තියෙනවා සෙෂන් එකක් හරියට පිළිවෙලට මැනේජ් කරගෙන ගියොත්. එහෙනම් මේක තමයි අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක. මොකද හිතෙන්නේ අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක ගැන? අනිවාර්යෙන් ඔයාලට හිතෙන දේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාගේ ට්‍රේඩින් කරන හොඳම යාළුවටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් අද අරගෙන ආපු වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best.